අපිට මොකටද බං වෙන මොටිවේෂන්? දවසක් යන්නකෝ තාත්තා වැඩ කරන තැනට. තාත්තා මාර දුකක් විඳින්නේ. අව් කාස්ට් එකේ වෙන මිනිස්සුන්ගෙන් බැනුම් අහලා මාර කට්ටක් ගන්න ජීවිතේ ගොඩ යන්න. එහෙම දුක් විඳින තාත්තා කොහොමද ගෙදර ඇවිල්ලා හිනා වෙලා ඉන්නේ? තාත්තා කොහොමද මට දුක පෙන්නන්න නැතුව ඉන්නේ? තාත්තා කොහොමද ගෙදර ඇවිල්ලා මහා රජෙක් වගේ ඉන්නේ? අනේ තාත්තේ, මං දන්නවා තාත්තට ඕන කළේ වීරයෙක් වගේ ගෙදර ඉන්න. තාත්තට ඕන කළේ මට තාත්තා වීරයෙක් කියලා පෙන්නන්න. හැබැයි තාත්තා වීරයෙක් වෙන්න දවල් තිස්සේ මහා කට්ටක් කනවා කියලා මම දන්නවා තාත්තේ. කොහොමද තාත්තේ ඔයා එහෙම ඉන්නේ? මට කියලා දෙන්නකෝ. නුඹ මට සඟවා නැති බැරි කම් දරන්න.